Hi guys, welcome back to my new video. අද අපි මේ වීඩියෝ එක ගැන තියෙන්නේ Free Fire එකට අලුතෙන් එන Ben 10 collab එක ගැන කතා කරන්න. උගේ නම දන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මගේ නම දන්නේ නෑ මෙතන. ඒක නිසා කමෙන්ට් දාන්න එපා. දැනගත්තත් එපා. දන්න උන් කමෙන්ට් එකක් දාපන්. වටිනා දොර දෙකේ පිගානක් ලබා දෙනවා. දැනට ලැබී ඇති නිවුස් වලට අනුව ගේම් එකට එනවලු බං Ben 10. එනව නේ? නෑ එන්නේ නෑ අපිට. එනවා එන්නේ නෑලු මුන් කියන එන්නේ නෑලු මන්ට කිව්වා දොර එනවා කියලා. මං දන්නේ නෑ. අපි බලමු මෙහෙම. මට නම් කිව්වේ නෑ. මං දන්නේ නෑ. ඌට කියලා නෑ මට කිව්වා. අපි එන්නේ මොනවාද බලමු. මෙන්න මේ පැත්තෙන් ඉන්නවා රතු දැන්තගා. රතු දැන්තගා නෑ නේ. රෝල් එක දෙනවා යාළුවා ආයේ. රෝල් එක බොරු කියන්න එපා. ගිනි කසයක් දෙනවලු බං, ගිනි කසයක්. ගිනි කසයක් දෙනවලු ඊට පස්සේ මේක කවුද බං? මේක පට්ටා. ඒක පට්ටා. මේක පට්ටා. ඊට පස්සේ Black black ජර්සි එකක් දෙනවා. බ්ලැක් ජර්සි එක දෙනවලු. වයිට් ජර්සි දෙනවා. හොඳම දේ බං මැච් ප්ලේ කරාමලු දෙන්නේ. අම්මට සිරි වෙනවා. අපි නෑ නෑ අපි සිරා කතා කරමු, අපි සිරා කතා කරමු. හරි හරි. මෙන්න මෙහෙමයි වෙන්නේ. OB55 වලට. OB55 වලට Ben 10 X වෙනවා, Ben 10 collab වෙනවා කෙලින්ම අපේ Free Free Fire එක. හරි පාර ඔන් টොප් වලට. ඔව්. අපිට එනවා යාළුවේ Ben Tennyson, Gwen Tennyson, Lucky Girl කියලා කිට් තුනක්. තව මොනවද බං එන්නේ? ඊට පස්සේ Max 7 එකේ Max 7 එකටයි අතින් කොට කැත්තට. කැත්තටයි ස්කින් දෙකක් කැත්ත එනවා. නෑ මන්නට. මන්නට ස්කින් දෙකක් එනවා. ඊට පස්සේ එනවා ලුක් චේන්ජර් එකක්. ලුක් චේන්ජර් එකක් එනවා. ගිනි කසයක් කිට් එකක් දෙනවලු. Alien X. Look changer එකෙන් මාරු වෙන්නේ Alien X ට. ඊට පස්සේ Alien X ගේ එන්න මේ ඉමෝට් එක අන්න ඒක තියෙනවා. තියෙනවා. එහෙම වෙඩි තියන්නේ නෑ. වෙඩි තියන්නේ නෑ. වෙඩි තියන්නේ නෑ. අන්න ඒ ඉමෝට් එක දෙනවා. ඊට පස්සේ ඇඩිෂනල් අයිටම් අටක් දෙනවලු. ඒ රෙද් නම් දන්නේ නෑ. වෙඩි තියලා පාබරි. ඊට පස්සේ දෙනවා කිව්වා Ben 10 කිට් එක, Gwen Tennyson කිට් එක, Lucky Girl Gwen Tennyson අර මාරු වුණාට පස්සේ ට්‍රක් පැන්න මාරු වෙන්න එන්නේ කිට් එක දෙනවා. ඊට පස්සේ තියෙනවා අපේ ලුක් චේන්ජර් එක. ලුක් චේන්ජර් එකේ ඉන්නේ මූ, ඒ කියන්නේ ගිනි කසයා. ඊට පස්සේ මාරු වුණාට පස්සේ Alien 6 වගේ මාරු වෙනවා Alien X බවට. ඉමෝට් එක මෙන්න මේක. ඊට පස්සේ guys අපි බලමු ලොගින් ඇනිමේෂන් එක දීලා තියෙනවා අපිට මේ විදියට. මේක නම් ෂුවර් කරන්න බෑ වෙයි. ගරීනා එකෙන් කරන ලෝගෝ එක ඇවිල්ලා Free Fire එකේ මොකද්ද මේ අල්ටිමේට් එක නේ? අල්ටිමේට් එකේ ඉන්ට්‍රෝ එකේ සීන්ස් එක බැක්ග්‍රවුන්ඩ් එකට දාලා ඊට පස්සේ අර නිකන් අපි ලොගින් වෙන FB guest scene එක මැද්දට දාලා තියෙනවා. උඹලට ලස්සනට බලා ගන්න ඕන නම් ලොග් අවුට් වෙලා බලපන්. නිකන් බලන්න එපා. කොහොම මට සරු මං දන්නේ නෑ, මන්ද බඩුව අපි බලමු. ඔය ස්කල් එක ගන්න අපිට කියන්නේ මූ තමයි කිව්වේ. මම නම් දන්නේ නෑ. මූ හොඳ මූ. අපි බලමු ඊට පස්සේ මොනවාද පැමිණෙන්නේ කියලා. මේකේ තියෙන Gwen bundle එක, Ben 10 bundle එක, Ben 10 classic අර පොඩි පාටි එක Ben 10. කිරි මෙන්. ඊට පස්සේ අපේ ගස් ගිනිය නෙමෙයි, ගිනි කස ඉන්නවා, බලතරුවා ඉන්නවා. Alien X emote එක තියෙනවා. ෂුන් කරන emote එක තියෙනවා. එහෙම Next. නැත්නම් මූ තමයි. ඒක මූ තමයි. මූ තමයි. කොලැබ් එකේ මෙතන තියෙන්නේ, මෙතනත් ඒක මෙතන තියෙන්නේ අම්මා ඩුඩු. වේගයට යා. මේ ටික බලන්න, මේ ටික බලන්න. මේ මොකද මේ ස්කාර් එකද? බෙන් 10 ස්කාර් එක තියෙනවා. ස්කාර් එක ගන්න තියෙන ස්කාර් මේ ඉවෝ ගන්න එනවලු. බෙන් 10 ස්කාර් තියෙනවා, ඔටෝ ෆයර් ඇනිමේෂන් එකක් තියෙනවා. ඔටෝ ෆයර් ඇනිමේෂන් එකක් තියෙනවා. ඊට පස්සේ අත හතරක් ඉන්නවා. වේග බට්ටයි. එතනත් මං හිතන්නේ ඉවෝ ගන්න මේ එකක් තියෙනවා. ඉවෝ ඉමෝට් එක. ෆ්‍රී බෝඩ් වලට බෙන් 10 ඔරලෝසුවක් තියෙනවා. ලුක් චේන්ජර් එකක් තියෙනවා. ලුක් චේන්ජර් එකක් තියෙනවා. කොළ පාට ටෝකනෝ එකක් තියෙනවා. ටෝකනෝ. අපි බලමු. ගස් ගිනියා ඉන්නවා, අත හතර ඉන්නවා, වේග බට්ට ඉන්නවා. මං දන්නේ අපිට ෆ්‍රී දෙන දෙමළ තියෙන පුතේ. තමිලා වීඩියෝ එකක් කමින් සූන් තමිලා. තියෙනවා මේ හරියා. බෙන් බෙන් 10 ඉන්නවා, බෙන් 10 ඉන්නවා. බෙන් 10 on. Gwen නිකන් ගෝල් එකයි එක. සීයා ඉන්නවා, සීයා. සීයාස් ඉන්නවා, බෙන් 10 ඉන්නවා, ගුවෙන් ඉන්නවා. ගෝල තඩියේ. අල බෝලා, අල බෝලා ඉන්නවා, අල කිරි බෝලා ඉන්නවා. ඊට පස්සේ ගිනි කසෙක්. කසේ ඉන්නවා. අත් හතරා ඉන්නවා. උගේ දත් දෙක පැනලා එළියට. ඊට පස්සේ මේක වට්ටා. ඒක වට්ටා. මොකද දියමන්තිය, දියමන්තිය අම්මට. උඹ මේ උඹ කවුද? මතක නෑ. වෙස් මාරුවා. වෙස් මාරුවා. පිට සක්කලයා. පිට සක්කල නෙමෙයි, වෙස් මාරුවා. පිට සක්කලයා. පිට පිට සක්කල. වෙස් මාරුවා ඉන්නවා. ඕකේ අපි නෙක්ස්ට් එක බලමු. මේකේ තියෙන අරම තමයි ෆුල් රිවිව් එක තියෙන්නේ මේ වීඩියෝ එක ඇතුලේ. ලයික් කරපන්. නෑ එපා. ලයික් කරපන්. ලයික් කරනවා, මම ඔක්කොම කරලා තියෙන ලයික් කරන්න එපා. ලයික් කරලා කරන්න එපා. දෙනවා. ලයික් අර කමෙන්ට් එකක් දෙනවා. ලයික් කරන්න එපා. ලයික් කරන්න එපා. දෙනවා. ලයික් අර කමෙන්ට් එකක් දෙනවා. කමෙන්ට් එකක් දෙනවා. මෙන්න මේක තමයි මේ බන්ඩල් එක තමයි එනවා කියන බන්ඩල් එක ග්වෙන්ස්ගේ. කෙලි දෙන්නේ නෑ පුතේ ආයෙ. ගිනි කසයා මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එකේ ප්ලේ වෙනකොට කොහොමද ලක්කන බලන්න නයනී ඒකේ ලක්කන. ඊට පස්සේ අර කෙලි Ben 10X එපා. Ben 10X මේකේ අර මොකද මං රිමෝට් ඇඩ් එකක් වගේ නිකන් අර එක පාට ගේම් එක ඇඩ්වර්ටයිස්මන්ට් එක. ඇඩ්වර්ටයිස්මන්ට් එක ගේම් වල ඇඩ් එකක් දාලා. ඇඩ් එකක් නෑ නේ. ඇඩ් එකක් ගහලා අම්මට ඕන. Look at this my motherfucker guys. ඇක්ක මෑන් වගේ ඌ නිකන්. ඌ නිකන් ඇක්ක මෑන් වගේ. බලන් පෙටා. අඩෝ පෙටා. අඩෝ පොෆිසර්. කවුද පොෆිසර් නෑ මං උගේ. ඌ තමයි ඔරලෝසුව කිව්වේ. මේ කවුද? කැරපොතුස්. කැරපොතුස් නේද? ඔව්, කැරපොතුස්, කැරපොතුස්. මතක නෑ දැන් ගාලා ගොඩක් ඉන්නවා මෙතන ඉන්නවා එළිය බල ඉන්නවා. බලසරුව නෙමෙයි, ඇක්ක එක්ස්. ඇක්වාමෑන් එක්ස් ඉන්නවා. අපේ කෙලි ඔරලෝසුවක් අතේ බැඳන් ඉන්නවා. ඔව් නෝ ෆක්. ඔරලෝසුවක් නෙමෙයි, ඔරලෝසුවක් නෙමෙයි. කෑල්ල. ඔන්න ඔච්චරයි වීඩියෝ එකේ තියෙන්නේ. ලයික් කරන්න එපා. කමෙන්ට් කරන්න. ලයික් කරමු සෙට් එක. කමෙන්ට් කරමු වීව්ස්. වීව්ස් නේ මොකද? වීව්ස් දෙන්න, වීව්ස් දෙන්න. වැඩිපුරම ලයික් එන කමෙන්ට් එකට වීක් ලයිට් දෙකක් දෙනවා දෙන්නට. වැඩිපුරම ලයික් එන කමෙන්ට් එකට. වැඩිපුරම ලයික් එන කමෙන්ට් එකට වීක් ලයිට් දෙකක් දෙනවා මම ගානේ. හරි ගයිස්, අපි කැපෙනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න. අපි අර සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. ආයෙ නෑ එන්න බෑ එන්න. ආයෙ නෑ එන්න බෑ එන්න. Yeah, came through flexing because they know I got the sauce. Got the presence on me, I can't ever take it off. That's why I came country boy stepping, yeah, I'm country boy stepping. Country boy stepping, yeah, I'm country boy stepping. Yeah, they can't get like me, rocking boots and white tee. Designer on my cuff links, something like a Moby. Country boy stepping, yeah, I'm country boy stepping. Country boy stepping, yeah, I'm country boy stepping. Artist out the ranch, I just told you that I'm bout it. I might take offense if you tell me that you doubt it. It's just what it is, yeah, I'm known to make it rowdy. Then I'm for the fit, and I drive a wide body. Who you know, running like this, nobody. Can't go slow, I got to hit that body. I'm the top of the top, I can't never take a break. Yeah, I'm hot, and you not, that's why all my records bang. Oh, it's been a long, hard road, got to go home. Yeah. Oh, and I know you love the way that I'm gon' keep going. Yeah. Came through flexing because they know I got the sauce. Got the presence on me, I can't ever take it off. That's why I came.